Welcome to EPL channel. Counterfeit item. වැඩිපුරම EPL Vero list එකේ තියෙන අයින් වෙන item ප්‍රභේදයක් counterfeit item replicas in other words. awareness එකේ මේක build up කරන්නේ email එක epaonline@gmail.com. මේ වගේ item තියෙනවා මේ email address එකට එවන්න. subject එක Vero removed යටතේ mention කරලා තියෙනවා description එකේ email address එකත් එතකොට ඊට අමතරව මේ වගේ items pictures ඔක්කොම මගේ website එකේ anthonymendis.com website එකේ මේවා mention කරලා තියෙනවා. ඉතින් බලා ගන්න කෙනෙක්ට ඇහැට හුරු කරගන්න බොහොම පහසු වෙයි ඊට පස්සේ වලින් බැලකී සිටින්න. Right, we had to remove your listing because it didn't follow our counterfeit item policy. We don't allow counterfeit items, replicas, or unauthorized copies. ඉතින් මේක playlist එක බලලා තියෙනවනේ channel එකත් එක්ක ඉන්නවනම් ඕනම කෙනෙක් දන්නවා මොනවද counterfeit කියන්නේ කියලා අද වෙනකොට replicas තව කෙනෙක්ගේ බහන්ට replicas විදිහට හදන නිසා තමයි ඒවා අයින් වෙන්නේ. Right, මේක inform කරලා තියෙනවා inform කරන්නේ මේකේ තියෙනවා policy prevents of the sale of counterfeit item. මේ policy එකෙන් prevent කරන්නේ sale කරන එක. මම මේක සම්බන්ධව මම හිතන්නේ branded කියන වීඩියෝ එකත් මේ item එක ගැන කියලා තියෙනවා. මේකේ එක item එක මේ category එකේ තියෙන එක item එක. ඉතින් මේක යටතේ මුකුත් කරන්න යන්න එපා. මෙන්න මේක item එක කවුරුත් දන්නවා මොකද්ද කියලා funky pop එකේ තියෙන item එකක්. ඉතින් මේකේ තියෙන කිසිම දෙයක් කරන්න බෑ. ඒගොල්ලොම තමයි recognize කරගෙන එවලා තියෙන්නේ දැනටත් කරන කට්ටිය ඇති. පොඩ්ඩක් ඒක වැලකීසින්න මම ඒක item කිහිපයක් එක්කම කියලා තියෙනවා මේවා කරන්න එපා කියලා කලින්ම. හැබැයි මම දන්නේ ඇයි කරන්නේ කියලා. ඉතින් ඒක අහුවෙලා තියෙන නිසා තමයි මේ counterfeit policy යටතේ එයාව remove කරලා තියෙන්නේ item එක. Right, list එකට දාගන්න කරන්න යන්න එපා මේ වලින් වැලකී සිටින්න. උසාවි නියෝග වලට අතවනන්න යන්න එපා මේ වගේ දේවල් කරන්න. Right, ඒක දැක්කම පේනවනේ brand එකක් තියෙනවා කියලා ඉතින් ඒකත් පොඩ්ඩක් කල්පනා කරන්න. Right, එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ EPL hub mention කරලා තියෙනවා description එකේ. අපේ යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එකේ තියෙනවා මේ හැම එකටම එකදලා දැනුම් වර්ධන ඉදිරියට යන අපිට ජයන්ච. And all the very best. Bring on to Sri Lanka. Happy selling.